හරි අපේ channel එකත් එක්ක එකතුලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ EndNote software එකෙන් ඔයාලගේ document එකකට කොහොමද citation එකක් add කරගන්නේ කියලා. හරි ඉතින් මම මේකට citation එකක් add කරගන්න ඕන document එකක් හදාගන්න මම මේ විදිහට Word එක open කරගන්නවා. මෙතන search bar එකේ Word කියලා type කරලා මෙතන උඩින් තියෙන Word icon උඩ click කරගන්නවා. ක්ලික් කරලා පස්සේ මේ විදිහට Word එක open වෙනවා. ඉතින් මම මේ විදිහට blank document එකක් ගන්නම්. ඊට පස්සේ මම මේක minimize කරගන්නවා. හරි ඊට පස්සේ අපි කරන්න ඕන දාන්න ඕන citation එක download කරගන්න එක. මම මේකට මගේ web browser එක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මම මෙතෙන්ද search bar එකේ Google Scholar කියලා type කරලා මම මේක enter කරගන්නවා. ඉතින් මගේ search history වල මේ විදිහට Google Scholar කියලා තියෙනවා. මම මේක මේ විදිහට click කරගන්නවා. click කරලා පස්සේ මේ විදිහට search result එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින්ම තියෙනවා Google Scholar කියලා. මම මෙතන click කරගන්නවා. click කරලා පස්සේ මෙන්න මේ විදිහේ page එකක් ඔයාලට open වෙයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන search bar එකක් තියෙනවා. ඊට යටින් තියෙන මෙතන article case law කියලා. ඉතින් ඔයා article එකක් ගන්න ඕන හින්දා මෙතන tick එක දාගන්න. ඊට පස්සේ ඔයා මෙතන තියෙන search bar එකට click කරගන්න. click කරලා ඔයාලට කැමති topic එක මෙතන type කරගන්න. ඉතින් මම මෙතන තියෙන job satisfaction කියලා මම මෙතන click කරගන්නවා. හරි click කරලා පස්සේ මේ විදිහට ඔයාලට search result එක බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් article මෙතන තියෙනවා. ඔයාලට කැමති article එක මේ විදිහට download කරලා ඔයාගේ document එක citation එකක් දා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන තියෙන job satisfaction වල literature review කියන තැන click කරගන්නවා. ඊට පස්සේ මගේ කම්පියුටර් එකට download manager එක install කරලා තියෙන හින්දා මේ විදිහට box එකක් එනවා. ඉතින් මම මෙතනින් මේක download කරගන්නවා. එහෙම නැත්නම් ඔයාලා මේක click කරලා පස්සේ PDF එක open වෙනවා. ඔයා එතනින් මේක download කරගන්න. හරි ඉතින් මම මෙතන start download කියන තැන click කරගෙන මේක download කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන open folder කියලා මම මෙතන මේක click කරගන්නවා. හරි click කරලා පස්සේ මේ විදිහට folder එක open වෙනවා. ඉතින් අපිට උණු citation එක හින්දා මම මෙතන web browser එක මේ විදිහට click කරගෙන ඊට පස්සේ මෙතන තියෙනවා cite කියලා option එකක්. මෙන්න මෙතන click කරගන්නවා. හරි click කරලා පස්සේ මේ වගේ box එකක් එනවා බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේක යටින්ම තියෙනවා EndNote කියලා මෙන්න මෙතන මෙන්න මේක ඔයා click කරගන්න ඕන. click කරලා පස්සේ EndNote එකට අදාළව site එක මේ විදිහට ඔයාලගේ කම්පියුටර් එකට download වෙයි. ඊට පස්සේ මම මෙතන මේ box එක close කරලා දානවා. හරි ඊට පස්සේ මම මේක මේ විදිහට minimize කරගන්නවා. ඊට පස්සේ මම මෙතන තියෙනවා අපි ඉස්සර download කරගත්ත PDF file එක මම මේ විදිහට මේක open කරගන්නවා. හරි ඊට පස්සේ මේ විදිහට මේ article එක open වෙනවා. ඉතින් මම මෙතන තියෙන පොඩි ඡේදයක් මේ විදිහට select කරලා මේක මෙතනින් copy කරගන්නවා. හරි ඊට පස්සේ මම මෙතනින් මේකත් minimize කරගන්නවා. ඊට පස්සේ මම යනවා මගේ Word document එකට. ඊට පස්සේ මම මේක මෙතන right click කරලා මෙතන තියෙන paste button එක click කරගන්නවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට text එක මේකට paste වුණා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේකට citation එකක් add කරගන්න එක. ඉතින් මෙතන තියෙනවා citation එකක් මම මේ විදිහට මේක අයින් කරගන්නවා. ඊට පස්සේ හරි ඊට පස්සේ අපි බලමු මේකට citation එකක් කොහොමද දාගන්නේ කියලා. ඉතින් මම මේකට මගේ web browser එක මේ විදිහට ආයෙම click කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා citation එක මම මෙතන මේක open කරගන්නවා. මෙතන click කරලා පස්සේ මේ විදිහට EndNote එක open වෙනවා. ඉතින් ඔයාගේ කම්පියුටර් එකට EndNote එක මේ වෙනකොටත් install කරලා නැතිනම් මේක මේ විදිහට පෙන්වන්නේ නැහැ. ඉතින් අපේ channel එකේ EndNote එක කොහොමද install කරන්නේ කියලා මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයා බලලා නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා එන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මේක හදාගන්න. හරි මේක EndNote එක මේ විදිහට open වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඉතින් මෙන්න මෙතන තියෙනවා අපි දැන් download කරගත්ත citation එක. ඉතින් මම මේක මේ විදිහට click කරලා මේක select කරගන්නවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මම මේ web browser එක minimize කරගන්නම්. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ Word document එකට යන එක. ඉතින් මම මේ විදිහට Word document එකට යනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා EndNote කියලා. ඉතින් මම මේක මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන අයිනෙම තියෙනවා insert citation කියලා option එකක්. මෙන්න මෙතන තියෙන arrow එක මම මේ විදිහට click කරගන්නවා. click කරලා පස්සේ මෙන්න මේ විදිහට තියෙනවාට option හතරක්. ඉතින් ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන insert selected citation කියලා දෙවෙනියට option එකක් මෙන්න මේක උඩ click කරගන්න එක.
හරි ක්ලික් කරලා පස්සට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන citation එක වැටලා ඊට පල්ලෙන් reference එක මේ විදිහට වැටලා තියෙනවා. ඉතින් අපිට ඕන මේක reference කියලා page එක එකට ගන්න. ඉතින් ඒ හින්දා මම මේක undo කර ගන්නවා. හරි ඊට පස්සේ මම මෙතන control එකයි enter එකයි press කරලා මේ විදිහට page break එකක් හදා ගන්නවා. ඊට පස්සේ මම මෙතන reference කියලා type කර ගන්නවා. හරි ඊට පස්සේ මම කරන්නේ ඉස්සෙල්ලා වගේම මේක citation එක ඕන තැනට ගිහලා මෙන්න මේ විදිහට click කරලා ඊට පස්සේ කරන්න ඕන මෙතන තියෙන EndNote කියන තැන click කරලා මෙතන තියෙන insert citation කියලා මෙතන arrow එක click කරලා මෙතන දෙවෙනියට තියෙන insert selected citation කියලා මෙන්න මෙතන click කරගන්න. click කරලා පස්සේ පේනවා මෙතන යටින් ආවේ නෑ අපේ reference එක. අපිට මෙන්න මෙතන reference කියන page එකේ ඒ යටතේ තමයි අපිට තියෙන reference එක මේ විදිහට වැටිලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන citation එක වැටලා තියෙනවා. ඊට පල්ලෙහා පිටුවේ reference කියන page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් reference එක මේ විදිහට වැටලා තියෙනවා. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ ඕනෑම document එකකට citation එකක් add කරගන්න. ඉතින් අපි ඉස්සරහ වීඩියෝ වලින් බලාපොරොත්තු වෙනවා citation වර්ග මොනවාද සහ ඒවා add කරන්න පුළුවන් type වර්ග මොනවාද වගේ වැදගත් කරන ඔයාලත් එක්ක බෙදා හදා ගන්න. ඉතින් අපේ channel එකත් එක්ක රැඳී සිටින්න. අපේ අලුත් වීඩියෝ එකකින් හමු වන තුරු ඔයාලට සුබ දවසක්.